සුබතුමා ප්‍රකාශ කරපු ප්‍රකාශයන් සම්බන්ධයෙන් මට කිසිදු අවුලක් නැහැ. මම සෆෝන් දෙන්න අපි ගිරානවා ඔබතුමා ප්‍රකාශ කරපදේ මොකද පලස්තීන තමයි ඇත්තටම අයිතිය තියෙන්නේ. මොකද පලස්තීන් අයර තමයි ඒක මොන නිජ විදිහට පාර කාරණේදී කියනවා කාරණේ තමයි 106ක යුවෙන් එකෙන් 1947 දී වෙන් කරලා 1984 දී මොන වර්ල්ඩ් එකම පිළිගන්නවා ඇක්සෙප්ට් කරනවා ඉස්රායිල් ඉස් ෆන්ට්‍රි. එතකොට ව්‍යක්ති විදිහට එතකොට මම පිළිගන්න දේ තමයි 106ක ආවා. ඊට පස්සේ අරාබි කට්ටිය අකමැති වුණා ගල්ෆ් යුද්ධයකට ගියා. එතකොට හරි එතන අහන්නම් කියන්නේ ඊට පස්සේ අපි එමු අපේ ලංකා පැත්තට. එතකොට එල්ටී එක ගැන කතා කරනකොට වේරවිල් ප්‍රභා කරන් කියන්නේ එක් අවස්ථාවකදී මම දකින ලිපිකට ඔහු දෙමළ අයගේ පැත්තෙන් නායකෙක් ඉදිරියට ඉදිරිපත් වුණා. ඇයි මේ ප්‍රශ්නේ ඇති වුණේ? ප්‍රශ්නේ ඇති වුණේ 1956 සුවභාෂාව පනත. එතන මේ පනත මොකක්ද කරන්නේ? සිංහල භාෂාව රාජ්‍ය භාෂාව කරනවා. මොකක්ද ඒක තීරණය වෙන්නේ? දැන් ඔබතුමා සම්පූර්ණයෙන්ම දෙමළ භාෂාවෙන් කතා කරන ඔබතුමාට සිංහල භාෂාවෙන් වැඩක් කරගන්න කිව්වොත් ඔබතුමා පස්සේ අපස්තයන්ට පත් වෙනවා. අන්න ඔය හේතුව තමයි මෝල්ග වශයෙන් තේතුනේ ප්‍රභාකරන් ඇතුළු ප්‍රභාකරන් අපි පස්සේකට දාමු. මෙන්න මේ කියන්නා වූ ජාත්වාදී කෝහාපුයි. ඊට පස්සේ 1958 වලදී රොයිට්ස්යක් ඇති වෙනා මේකට විරුද්ධව ඉල්පසුව සිනමා බණ්ඩාරනායක 1972 දී සියලුම රාජ්‍යයේ කටයුතු සිදු කරන යුත්තේ සිංහල භාෂාවෙන් පාලනය කියලා කියනවා. ඒතර එතනින්ම සම්පූර්ණයෙන්ම ජාතිවාදී කෝණවල කියන්නේ එන්ඩීපී සංවිධානය පේන්න පටන් ගන්නවා. එතකොට පටන් ගන්න කලින් මේකවලෝ ෆෙඩරල් පක්ෂය පිහිටව ගන්නවා. ෆෙඩරල් පක්ෂය අරන් මොකක්ද අපිට අපේ භාෂා අයිති ලබා දෙනවා. එතකොට මේ භාෂා අයිති ලබා නොදී මේ ප්‍රතිපලයන් තමයි තිස්සවෘද්ධ යුද්ධය ඇති වෙන්නේ. එතකොට මන්ද වන විදිහට ඒකීය රාජ්‍ය කියන කතාව එන්නේ ඊට පස්සේ. ඒකීය කියන්නේ සංධීය රාජ්‍ය කියන සංකල්පය. ඊට කලින් භාෂා අයිතිය ලබා දීලා 1956 දී මෙන්න මේ ගැටපුවට විසඳුම් ලබා දුන්නා. මම හිතන්නේ සංධීය රාජ්‍යයට අවශ්‍යතාවය පුරාවේ කියලා. ඒකෙදි මම එන්නපු කාරණේ තමයි 106ක ප්‍රතිශතයක් ලැබුණා නම් අරාබි රාජ්‍යයන්ට විවිධ ලොවෙන් සිටියා නම් අද වෙනකොට ඉන්ස්ටර් පෝස්ටින් ගැටහක් ඇති හින්දා තියෙන ප්‍රවෘත්තාව යවමින් අපි වෙන්නේ නැත. දැන් මා පිටින නම් විශාවේ වැරදින් ආගෙන ඉන්නේ විකිනටස් ජෝර්දානිය. එතකොට ලෙබනේ මේ කියලා සියනම රාජ්‍යයන් වලින් මේක ලවගත්තා. මං ඒක සම්පූර්ණයෙන්ම පිළිගන්නයි විශාවේ වැරදි කියලා. හැබැයි එදා UN එකෙන් ප්‍රකාශ කරපු විදිහට බෝඩර් එක ඊට පස්සේ මට ඊයක මතක නැහැ. කොහොමනේ විශ්වනය ප්‍රහාරෙන් ලිකිප් කරලා ඒ යුද්ධෙන් ආෆ්ටර් ඒ කියන්නේ 2000ට කලින් කියනවා මේ අරාබි රාජ්‍යන් ටික එකතු වෙලා ඉර වෙලා මේ අරස් බෙදපු සීමාවල තියලා දැන් ඕකොල්ලෝ හැබැයි එක රටක් ඉදිරි පිළිගන්න. ඒ කියන්නේ කන්ඩිෂන් එක. ඊට පස්සේ ඉස්රායිල් ආයෙකුවා නැහැ. එහෙම වුණා අපි සුබුරුදු පරිදි අපේ ක්‍රියාවලිය ගියේ ආකර. එතකොට මං අහන්නේ එදා අරාබි රාජ්‍යන් ඉනිගත්තන 106ක මේ ප්‍රතිශතය මේකුල්ලෝ ඉන්න කියලා යුද්ධයක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම අපි රටේ ප්‍රශ්නෙදී සංධිය රාජ්‍ය සංකල්පය එන්නේ නැහැ. එදා රාජ්‍ය භාෂාව ජාතික භාෂා සිංහල භාෂාව බෞද්ධ පාලන පමණක්පත් කිරීම නැති කරලා තිබ්බා. ඒක එක්කෝ ඒ ප්‍රශ්නෙට විසඳුමක් දුන්නා. ඒක හරිය නැත්‍රීමේ බාග්. මේ සහෝදරයා කිව්වා වගේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ 106ක මුදුමි භාගයක් ඊශ්‍රායලෙ වෙනුවෙන් වෙන් කරනකොට පලස්තීන වැසියන් ඒ පිළිබඳ දැනුමකින් සිටියේ නැහැ. ඕන් විරුද්ධ වුණෙත් නැහැ. හේතුව ඔවුන් දැනටමත් යටත් විජිතයක් වශයෙන් බ්‍රිතාන්‍යයේ ඉන්න අය. ඔවුන්ට ඒ පිළිබඳව කියන්න අයිතියක් තිබුණෙත් නැහැ. ඔවුන්ට ඒ සඳහා කිසිදු අවකාශයක් තිබුණේ නැහැ. අරාබි රටවල් ඒ ගැන තමන් අනුමත කළේ නැහැ. නමුත් විරුද්ධ වෙලා ඔවුන් සටන් කරන්න ආවෙද. ප්‍රශ්නේ වුණේ 106ක භූමි භාගයක් තියාගෙන 1967 වසර වෙනකොට ඒ 106ේ භූමි භාගය සීමාව අතික්‍රමණය කරගෙන ඉස්රායලයේ තමන්ගේ රට ව්‍යාප්ත කරන්නට පටන් ගන්න භූමි ප්‍රදේශය. එතනදී තමයි ප්‍රශ්නේ මතුවෙන්නේ. ඒ ප්‍රශ්නේ අරබයා තමයි අරාබි රටවල් ඉස්රායලට විරුද්ධව සටන ගෙනියන්නේ. ඒ නිසා තමයි ලොකු කලබගැනියක් බවට ඒපත් වෙන්නේ. මම අහන්නේ එක්සත් ජාතීන්ගේ සංවිධානයෙන් 106ක භූමි භාගයක් ඉස්රායලයේ ලබාගත් ඒ කාරණාව හැර අනිත් මොන කාරණාවලදීද එක්සත් ජාතීන්ගේ සංවිධානයට ඉස්සෙල්ලා ඇහුම්කන් දීලා තියෙන්නේ? කිසිම ජාත්‍යන්තර මානව හිමිකම් කිසිදු කාරණාවක නැහැ. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ හැඳවේ ජාත්‍යන්තර මානව හිමිකම් පිළිබඳව කිරීම සම්බන්ධයෙන්
ඉස්රායෙල් රටට එරෙහිව තීරප අවස්ථාවකදීම යෝජනා සම්මත වුණා. එක්සත් ජාතීන්ගේ සංවිධානය ලංකාවට එරෙහිව යෝජනාවක් සම්මත කරන තැන පලන් ඉදෙන. ලංකාවේ පාලකවරු කරපු ලොයකුත් වැරදි තියෙනවා. ඔහොම එතනටත් එන්නම් වේලු පිල්ලේ ප්‍රභාකරණි කතාවට. නමුත් ඉස්රායෙල් ජාතිකයන්ට විවිධ අවස්ථාවලදී යෝජනාව සම්මත කරලත් කවදාවත් ක්‍රියාමාර්ග දෙන්නේ නැහැ. හේතුවන්ට දත්තවා ඉස්රායෙල්ට විරුද්ධව එක්සත් ජාතීන්ගේ සංජාකර දණ්ඩ බෑ. හේතුව ඉස්රායිලයේ විතර රටවෙන්ට ඇමරිකාව. ඇමරිකාව හතුරු කරගෙන කිසිම දෙයක් එක්සත් ජාතීන්ගේ සංවිධානය කරන්නේ නැහැ. ඒ නිසා තමයි පලස්තීන වැසියන්ට තව දුරටත් ඔවුන් අසතුරුදායක මට්ටමකට පත් වෙනවා. Tamanta සාධාරණයක් කිෂ්ඨ වෙන්නේ නැහැ කියලා කොට කැරණි කරුවන් පින් වෙනවා තමයි. රටක් වශයෙන් හමුදාවේ නීත්‍යවල කර හමුදාව නොවන කැරණි කරුවන් මේ වෙන පොත ඔවුන්ට අපි බුද්ධ ධර්මතාව ප්‍රකාශ කරගෙන ඉන්නට බැරි අවස්ථාවක් උදා වෙනවා. මේකයි ඉස්රායිල සම්බන්ධයෙන් වනේ. අපේ රටේ ඔබ සහෝදරයා කියපු දේ මම හිස්පත්තේ පිළිගත්වා. රාජ්‍ය භාෂා පනත පිළිබඳව ප්‍රශ්නයක් නිසා තමයි LTT සංවිධානයේ ඉස්ම තියෙන්නේ. එංග්‍රීසි පාලනය කරන පරිපාලන භාෂාව කවස්සලිය. පරිපාලන භාෂාව වශයෙන් සිංහල බෝ පනන ප්‍රියාත්මක කර යුතුයි කියලා අනපනත් සංවිධානය වෙනකොට පනත් කෙටුස්පත් වෙනකොට දෙමළ භාෂාව කතා කරන විට ඒක අතිවිශාල ප්‍රශ්නයක් කරනවා. 100ට ලංකාවේ 30 ගණනක දෙමළ භාෂාව කතා කරන පිරිසක් ජීවත් වෙනවා. ඔවුන්ට ඒක ලොකු ප්‍රශ්නයක් බවට පත් වෙනවා තමයි. ඔවුන් රාජ්‍ය නායක ඔවුන්ගේ දේශපාලන නායකවරු වරහා ඒ ඉන්නේ විටු කරගත්ත බලනවා බැරි වෙනවා. තවත් එක්ජා සමගිය 72 ඔය පරිපාලන පක්ෂ නැවතත් ඇති වෙනවා. ඇස්සටේදී ඇති වෙනවා. ගුලම් රාජේස්ම පක්ෂය සිංහනවා. ලොකු ඉසියෝත් ඒක රස්සෝ තිබෙනවා. නමුත් අපිට තියෙන ප්‍රශ්නය තමන් බලපෑමට යටත් වුණ එක සාධාරණ. සමන්ගේ ඉල්නේ පව සාධාරණ. නමුත් ඔවුන් ඒකට ගත්තින් හිසන්දේ මහා විකල්ප ක්‍රියාමාර්ගය බොහෝම අසාධාරණයි අහන්ති. අනින්සක ජාතාව ඝාතනය කරන මේ ක්‍රමය ඔද සතපදත් වැඩි. අපි බයනේ ජීවත් වෙන්නේ. නන්ද මම ඕලෙවල් කරන කාලේ ඔක්කොම බොහොම බයෙන් තමයි අපි ඉස්කෝලේටත් ගියේ. කොළඹ ජාපනේ නෙමෙයි කොළඹ. කොච්චර අවස්ථාවකදී බෝම්බ පිපිරෙන තියෙනවද අපි කිලෝමීටර 2-3ක් ඈතින් ඉන්න බව. ඒ බෝම්බ වලට අහුවෙලා අපේ ජීවිත අනතුරට පත් වෙලා තිබුණා නම් අද LTT සංවිධානයේට අපි පක්ෂව කතා කරන්න පුළුවන්. බෑ. උන්ගේ ඉල්ලීම සාධාරණ. ඒක මම ප්‍රතික්ෂේප කරා. උන්ව බී කරේ මේ පාලකයෝ තමයි. ඒකේ ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. ඔවුන්ට ආයුධ සන්නද්ධව සැපයුවේ අපේ පාලකයෝ තමයි. මම නම් ප්‍රකාශ කරන්නේ නම් ප්‍රකාශ කරොත් හැ දේශපාලන වේදිකාවක් බවට පත් වෙයි. නමුත් ඔවුන් ගත්ත විකල්ප ක්‍රියාමාර්ග වැරදිද? මුල්කියන් ජනතාවට නැගෙනහිර පළාත්වල නොයෙකුත් වදහිංසාව නොවන් බන නොවයි. දෙමළ භාෂාව කතා කරන ජනතාව වශයෙන් මුස්ලිම් ජනතාව මුල් කාලයේදී ඔවුන් සමඟ සමහර තකීකව. නමුත් මුස්ලිම් කියන එකම හේතුව නිසා ඔබස් පවක් මුස්ලිම් NCT සංවිධානයෙන් ඉවත් කෙරුස්. අම කියන්නේ සා ආයුධ සන්නද්ධ සංවිධානයෙන් ඉවත් කරපු නිසා අපි වෛර වෙනවා කියලා. සිංහල ජනතාව හෝ මුස්ලිම් ජනතාව හෝ දෙමළ ජනතාව හෝ අහිංසක ජනතාව ඝාතනය කරනවා නම් ඔවුන් තර්කවාදීන්ද? නමුත් ඔවුන්ගේ සන්ධි ආණ්ඩුවද ඒකී ආණ්ඩුවත් පල බෙදීමක් පිළිබඳවද නැස්ත පෙටරල් කමය සේවා කතා කරම ලතිදය තම තුන්ගේ ්‍රියා මාර්ගගේ වැරදිනිපා තමයි ඔවුන් අපි ත්‍රස්තවාදින් බවත පත්තරේ අගේ ප්‍රශ්නතියෙන් එන් ඒ LTT කට්ටිය ඔබෝ හවුල්වයින් නිද පිත්කරුවට නොවන කෙනෙක් දක්ති අංකාර විපොතම නිසේ මුස්තෙක් වෙන ස්කෘප්ට ද අපට සද වෙලා තිය ඔර ඉරණම පනට මුස්තේ වෙලත් අන් කොක්්චර සිංහල කතා කරත් උනවාදරත් අපිව බලන්නේ අරාබිකරයෙන් අපි ගෙනල්ල දැම්ම වගේ නැවක පටවන් ගැන දැම්ම අප කිසි නැපිය. ඉමේ රටින් එක්ක දෙන මිනිස්සු ආදත වශයෙන් ඉස්ලාපාදව පිළිගෙන තිබුණ එපමණයි. අපි සිංහල භාෂාව කතා කරොත් සිංහලය දෙමළ භාෂාව කතා කරත් දෙමළු එච්චරයි. මැලේ භාෂාව කතා කරොත් මැලේ ජාති බිව අපි හැම භාෂාවම කතා කර. මැලේ කතා කරන මුස්ලිම් ඉන්නවා සිංහල කතා කරන මුස්ලිම් ඉන්නවා දෙමළ කතා කරන මුස්ලිම් ඉන්නවා. නැත්නම් අපිට තියෙන සමාජ පිළිගැනීම බලන්න. අපිට දක්වන්නේ තියෙන තරම් සැලකිලි බලන්නේ නැතර ඇත. අවශ්‍ය කරත් නැණා වෙනවන කැප් එම්පපයි මේ පොළොවේ පොදුරය අපි මේ පොළොවට ආදරය කරන අය අපි මේ පොළොව කවදාවත් පාවා දෙන්නේ නැහැ යහතේ අනුන් තින්කෙන් සිත උන මේ පාත්කක හරිය ගැන පිටලවත් බැරි වෙන වගේ හා තාස්ස්‍ය දමත සර් දීඩාකාරින් තින්සන කාරින් ක්‍රියා පිළිවෙත් සිත් වෙයි කියලා අපි දීලෙකින් බත් තු වෙන කම් හා ඒක අපි පිළිගත්කේ නැහැ. ඒකටත් තවතාවත් ආයෝගය දම්පොට්ට ඒක අනුමත කරන්නෙත් නෑ. අද අපි ලංකාවේ දෙකයි. අපිටත් මේ භූමි අයිතියක් තිබෙනවා. අපි මේ භූමියේ ජීවත් වෙනවා. අපි ශ්‍රී ලාංකේය. ශ්‍රී ලාංකේය ජනතාව වශයෙන් අපි මේ රටේ ඉන්න අපි අපිට නම් තේ මතල ප්‍රදර්ශනය කරන්න බැ ප්‍රකාශ කරන්න බැ මම මේ කතා කරන එක වීඩියෝ එකකින් ගියකම කොමෙන්ට් ආ දැන් ලංකාවේ කවුද කියදලා. එවැනි මතයක් අපිට තත්ත්වයක් උදා වෙලා තිබෙනවා. අපි
නමුත් එහෙම ඉඳලා අපට දෙවන කුඩම්මගේ සැලකිලි දක්වනකොට අපි හිතට යම් කිසි වේදනාවක් දැනෙනවා. කොහෙන්ද ආපු අය, සරණාගතයින් වශයෙන් ආපු අය, හඳුනක්වත් නැතුව ආපු අයට අත ඊට දීලා ඉන්න කියලා ඉඩම් දුන්නම සම්පූර්ණ රටම ආක්‍රමණය කරන ඒ ජනතාවට ගහනවයි කියන එකත් අම්මකට කරකටන. ඒ ගොඩක් වෙලා අපි මේ ගැන කතා කරපු නිසා දැනට ප්‍රමාණවත් කියලා හිතනවා වෙනත් පාත්‍රිකාවක් අපිට.